මෙරට වාහන කලාව වෙනත් මානයකට යොමු කරමින් ඇරඹි මෙම ප්‍රදර්ශනය ශ්‍රී ලාංකිකයන්ගේ වැඩි අවධානයක් යොමු වූ ප්‍රදර්ශනයක්. ගැක් කොළඹ EV motor show 2025 නමින් මෙවර මෙම ප්‍රදර්ශනය පැවැත්වෙනවා. පෙරවරු 10 සිට රාත්‍රී 9 දක්වා ප්‍රදර්ශනය පැවැත්වෙනු ඇති. මෙම ප්‍රදර්ශනයේදී මෙරට රථ වාහන ක්ෂේත්‍රය වෙනත් මානයකට යොමු කරමින් නවතම විද්‍යුත් මෝටර් රථ කිහිපයක්ම හඳුන්වා දීම සිදු වුණා. EV Motor Show 2025 Browns EV stall එකත් එක්ක තමයි මම දැන් එකතු වෙලා ඉන්නේ. ජූනි 27, 28, 29 තෙදින පුරාවටම BMI සීට් පරිශ්‍රයට එන ඔබට Browns EV වෙතින් හඳුන්වා දෙන Wuling Bingo සහ Wuling Cloud හි new experience එක ලබා ගන්න අවස්ථාව තියෙනවා. වසර 150ක පාරිභෝගික විශ්වාසයකට සහ උරුමයකට හිමිකම් කියන Browns ආයතනය විසින් Browns EV හඳුන්වා දී තිබෙනවා. DAW E6 E7 හි සියලුම විස්තර Browns EV අප ප්‍රදර්ශන පුටුවෙන් ඔබට ලබා ගන්න පුළුවන්. රුපියල් 50,000ක් වගේ අවම තැන්පතු මුදලකින් ඔබේ වාහන සිහිනය සැබෑ කරගන්න පුළුවන්. සෑම Browns EV මාදලියක් සඳහාම වසර 10ක බැටරි වොරන්ටි එකක් ලබා දෙනවා. ඒ වගේම 90% දක්වා මූල්‍ය පහසුකම් අප විසින් ලබා දෙනවා. වැඩිදුර විස්තර දැනගන්න අපේ සෝෂල් මීඩියා පේජස් ෆලෝ කරලා තියාගන්න. මේ වන විට පවතින බලශක්ති අර්බුදය මැද්දේ විද්‍යුත් වාහන කෙරෙහි ලොව පුරා වැඩි අවධානයක් යොමුව ඇති අවස්ථාවක මෙම ප්‍රදර්ශනය පැවැත්වීම විශේෂත්වයක්.